පාලමෙන් කොළඹට කැල්පේලිය සැපත්තුනා ගෑස් පහට ලං වෙනකොට අපි හොඳටම හාසුනා සෙක්කු වීදියේ කම්මා දැක ඔබ මට මතක් වුණා කයිමන් දොරකඩ ඉඳපන් මං එන තුරු සෙලස්තිනා Hi guys, ada අපි ඉන්නේ කොළඹ කොටුව. අද අපි යන්නේ ගෑස් පහට. Hi, ada අපි ඉන්නේ කොළඹ කොටුව. ඉතින් ඔයාලා දන්නා හැමෝම යන්නේ නේද කොළඹ කොටුව. ඉතින් අද අපි කයන ඔයාලා කවදාත් හිතුවේ නැති කොළඹ කොටේ තියෙන ඓතිහාසික වැදගත්කමක් තියෙන දැනුමක්. ඔයාලා නිතර කොළඹ එනවා නම් අනිවාර්යෙන් ගෑස් පහ කියන දන්න දැනගන්න ඕනේ. ඔයාලා දන්නේ නැත්නම් ඔයාලා කොළඹ කොටුව ස්ටේෂන් එකේ ඉඳන් එහා පැත්තේ තියෙන කෙලින් වීදියේ රවුන්ඩ් අබවුට් එක පැත්තට යන්න. අන්න එතන ගෑස් පහ ඔයාලට හම්බ වෙනවා. ඉතින් මේ ගෑස් පහට යන අතරතුර අපිට රතු පල්ලියත් හම්බ වෙනවා. දැක්කම හරිම ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලත් ගිහින් බලන්න ෆොටෝස් ගන්න හරිම ලස්සන ලොකේෂන් එකක් තමයි මෙතන. අපේ මුස්ලිම් පැතිමතුන්ගේ ඉතාමත් පැරණි දේවස්ථානයක් විදිහට තමයි මෙතන සැලකෙන්නේ. ඔන්න දැන් අපි ගෑස් පහට ළඟයි. මේ යන අතරතුරදී හමු වෙන තවත් විශේෂ තැනක් ගැන තමයි දැන් අපි කියන්න යන්නේ. Hi guys, දැන් අපි ඉන්නේ Kayman's Gate Dutch Bell Tower කියන තැනක. මේක තියෙන්නේ ගෑස් පහ. මේක විශේෂත්වය තමයි මේක 1554 තමයි හදලා තියෙන්නේ. හදලා තියෙන්නේ පෝර්චුගීස්ලා. ඒ කියන්නේ පෘතුගීසින් තමයි හැදුවේ. පස්සේ ලන්දේසීන් මේකේ තියෙන බෙල් එක වෙනස් කරා. ඉතින් තව බෙල් එකක් අරගෙන මෙතන ප්ලේස් කරලා තියෙනවා. ඊට පස්සේ මේ කතාව තව දිගට යද්දී ඉංග්‍රීසින් ඇවිල්ලා මේ තැන විනාශ කරලා තියෙනවා. ඒ කියන්නේ මේක කොළඹ කොටුවේ තියෙන ඊස්ට් ගේට් එකක්. මේ කියන්නේ මේක කොටුවක් වගේ තිබ්බ එක ආරක්ෂිත තැනක්. ඒකේ ප්‍රධාන සංස්ථානයක් තමයි මෙතන. දැනට මෙහෙම තමයි තියෙන්නේ. අපි ගිහලා බලමු. අතීතයේ ඉඳන් ටයිම් ට්‍රැවලින් වලින් කෙනෙක් ආවොත් මේ බෙල් ටවර් එක විතරයි කොළඹ ෆෝර්ට්‍රස් එකේ දැකලා අඳුරගන්න පුළුවන් දැනට ඉතිරි වෙලා තියෙන එකම ස්ථානය. ඔන්න දැන් අපි ගෑස් පහට ආවා. හැමෝම කොළඹ ගමන් බිමන් යනකොට කෙලින් වීදිය පාරේ යනවා නම් මෙන්න මේ බිල්ඩින් එක ඕන තරම් දැකලා තියෙනවා. ඉතින් ඔයාලා දන්නවද ඇත්තට මේ බිල්ඩින් එක මොකක්ද කියලා? එන්න අපි අතුලට ගිහින් මේ ගැන විස්තර හොයමු. දැන් අපි ඉන්නේ ඕල්ඩ් ටවුන් හෝල් එකේ. මේක දැන් පරණ ඉස්සර කාලේ තිබ්බ මියුනිසිපල් කවුන්සිල් එක. 1873 ඉඳන් 1924 වෙනකම් මෙතන යූස් වෙලා තියෙන ටවුන් හෝල් එකේ විදියට. දැන් වර්තමානයේ අපේ විහාර මහදේ පාක් එක ළඟ තමයි ටවුන් හෝල් එක පිහිටලා තියෙන්නේ. හැබැයි දැන් නම් මෙතන පෞරාණික භාණ්ඩ ස්ථාපනය කරලා හදපු මියුසියම් එකක් විදියට තමයි මෙතන භාවිතා වෙන්නේ. ප්‍රධානම නම හැදිච්ච තමයි අපි කියන්නේ. මේ තියෙන ලොකු ගෑස් බුබුලු. මේ වගේ ගෑස් බුබුලු පහක් මේ ජංක්ෂන් එකේ ලොකුවට පිටවලා තියෙනවා.
එතකොට ඒ ගෑස් වලින් තමයි බුබුලු හදලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ලංකාවට ප්‍රථමවට විදුලිය එන්න කලින් ලිට්‍රෝ ගෑස් එන්න කලින් අපිට ගෑස් වලින් තමයි ආලෝකය විදුලිය උපදවාගෙන තියෙන්නේ. ඉතින් ලංකාවේ ප්‍රථමවට ගෑස් වලින් විදුලි ආලෝකය පිහිටවලා ආලෝකයේ සපයපු තැන තමයි බුබුලු පහකින් ලයිට් පහකින් ආලෝකයේ සපයපු තැන තමයි මේ ගෑස් පහ කියලා කියන්නේ. බුබුලු පහක් තිබුණ හින්දා අර තියෙන්නේ ගෑස් බුබුලු. ගොඩාක් පරණයි දැන් කුඩු හැලෙන තරම් පරණ තත්ත්වයක තියෙන ඒ සංරක්ෂණය කරලා තියෙනවා. මං හිතන්නේ අපි හරිම ලක්කි. මොකද ලේසියෙන් කාටවත් හම්බෙන්නේ නැති chance එකක් මියුනිසිපල් කවුන්සිල් එකේ උඩ තට්ටුවට ගිහිල්ලා ඒ ප්‍රෙසිඩන්ට්ස් මීටින් තිබුණ ඒ රූම්ස් ඔක්කොම බලන්න අපිට අද chance එක හම්බුණා. එන්න අපි යමු උඩට ගිහින් බලමු ඒ ඔක්කොම. මේ තියෙන්නේ 1906 කවුන්සිල් එක පවත්වපු මොහොතේ ගතපු ඡායාරූපයකට අනුව හදපු ඩමිස්. මෙතන ඔක්කොම මේ මොහොතේ හිටපු සියලුම මැතිවරුන් ඒ ආකාරයෙන්ම නිරූපණය වෙන විදිහට තමයි මේ ඩමිස් ඔක්කොම හදලා තියෙන්නේ. මෙයාලයි සියලුම සැබෑ ස්වරූපයේ ඉස්මතු වන ආකාරයට එයාලයි ඔක්කොම ෆීචර්ස් දාලා තමයි මේ ඩමිස් හදලා තියෙන්නේ. දැන් අද අපි ගොඩක් විස්තර ගෙනාවා. හැබැයි අපි හැමදේම පෙන්වන්නේ නැහැ. මොකද අගයක් නැහැ. එතකොට ඔයාලත් ෆ්‍රී දවසක ඇවිල්ලා බලන්න අපි කොච්චර කොළඹ හිටියත් කොළඹ තව කොච්චර අපේ ඉතිහාසයක් සංගවිලා තියෙනවද කියලා ඔයාලට එතකොට තේරෙයි. ඔයාලට පේන ඇති මේ ලොකු කුළුණ. මේ කුළුණේ තමයි මෙන්න මෙතන පොලිස් නිලධාරියෙක් ට්‍රැෆික් ලයිට් ඉන්නේ. ට්‍රැෆික් පොලිස් අපේ කාලේ ඒ කාලේ හැම ට්‍රැෆික් ලයිට් තිබ්බේ නැහැ. ලයිට් සිස්ටම් ඉලෙක්ට්‍රිසිටි තිබ්බේ නැහැ. ඉතින් පොලිස් නිලධාරියෙක් මෙන්න මෙතන ඉඳන් පාරේ මැද ඉඳන් තමයි වම දකුණ හසුරන පාරේ ට්‍රැෆික් හසුරිය මෙන්න මේ වගේ කණුවල ඉඳන්. මේ තියෙන්නේ ඉස්සර ගෑස් පහ හන්දිය. දැන් බලනකොට දැන් කාලේ ඉස්සර අතර ලොකු වෙනසක් තියෙනවා කියලා දැන් ඔයාලට පේනවා ඇති. අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු. බයි.